안녕하세요 여러분. ළමයි 2028 ඇඩ්වාන්ස් ලෙවල් කොරියන් ලැන්ග්වේජ් ක්ලාස් පටන් ගන්නවා පුතේ. මම විස්තර ටික පල්ලෙහායින් දාන්නම්. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද ඕගොල්ලෝ මොකද්ද විදේශ රටකට ගිහිල්ලා උපාධියක් ගන්න බලාපොරොත්තු වෙනවා සහ විදේශ රටක රැකියාවක් කරලා එහෙ ජීවත් වෙන්න බලාපොරොත්තු වෙනවා, විශේෂයෙන් කොරියාවේ. මොකද්ද ඔයගොල්ලෝ කරන්න ඕන පුතේ? කොරියන් ලැන්ග්වේජ් එක මුලින් ඉඳන් තෝරගන්න ඕන පුතේ. දැන් ඕ ලෙවල් කාලේ ඕ ලෙවල් ඉඳන්ම තියෙනවා 10 වයසේ ඉඳන් තෝරගන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලන්ට තියෙන මේක චාන්ස් එකක්. ඔයගොල්ලෝ හැබැයි පුතේ මේ මහන්සි වෙන්න ඕනේ. කැපවීමෙන් මහන්සි වෙලා වැඩ ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා නම් පුතේ අනිවාර්යයෙන්ම මගේ කොරියන් භාෂා පන්තියට සම්බන්ධ වෙන්න. ඔයගොල්ලන්ට ස්කෝලර්ෂිප් එකක් අරන් ගිහි කොරියාවට ගිහිල්ලා දැන් මොකද කොරියන් රජය අරන් ස්කෝලර්ෂිප් 10ක් විතර දෙනවා. අපේ රජය හරහා ස්කෝලර්ෂිප් 200ක් විතර දෙනවා පුතේ. හරිද? ඒක හින්දා ඔයාලා ඉසෙඩ් ස්කෝර් එක වැඩි වෙනවා. මගේ ක්ලාස් එකට සම්බන්ධ විස්තර ටික පල්ලෙහාන් දාන්න පුතේ. අන්‍යොන්.